good day. අද මම ඔයගලන්ට අරගෙන ඉන්නේ ඊටාම වැදගත් වචන දෙකක් කොහොමද ඉංග්‍රීසි භාෂාවේ අපි කතා කරනකොට ලියනකොට පාවිච්චි කරන්න කියලා දෙන්නයි මම අද බලාපොරොත්තු වෙන්නේ. ඒ වචන දෙක තමයි has කියන වචනයත් have කියන වචනයත් තමයි අද මම ඔයගලන්ට උගන්වන්න බලාපොරොත්තු වෙන්නේ. මේ වචන දෙකෙන් අපිට පුළුවන් ගොඩක් අදහස් ප්‍රකාශ කරන්න. ගොඩක් තේරුමක් තියෙනවා. අපි බලමු ඒක කොහොමද පාවිච්චි කරන්නේ කියලා. බලමු මුලින්ම මේ වචන දෙකේ තේරුම මොකක්ද කියලා. ඇත්තටම has have කියන මේ වචන දෙකට තියෙන එකම තේරුමක්. ඒ තමයි තියෙනවා එහෙම නැත්නම් ඉන්නවා කියන තේරුම. has have කියන වචන දෙකේම තේරුම අපි වාක්‍යවල යොදනකොට එන්නේ තියෙනවා එහෙම නැත්නම් ඉන්නවා කියන තේරුම. දැන් මේ has කියන වචනේ අපි හැම වෙලාවෙම පාවිච්චි කරන්නේ singular කර්තෘ සමග. ඒ කියන්නේ මෙන්න මේ වගේ කර්තෘන් සමග. she, he, එහෙම නැත්නම් father, car මෙන්න මේ වගේ ඒක වචන කර්තෘ වරුන් සමග තමයි අපි has කියන එක පාවිච්චි කරන්නේ. she has, he has, father has, car has ඒ වගේ තියෙන එකක් ගැන කියන්න. එහෙම නැත්නම් ඉන්න එකක් ගැන කියන්න. දැන් අපිට කියන්න පුළුවන් she has a son. she has a son. ඇයට ඉන්නවා පුතෙක්. අපිට ඕනනම් ඒක ප්ලූරල් කියන්නත් පුළුවන්. ඇයට ඉන්නවා two sons. පුතාලා දෙන්නේ. he has කියලා ආයි කියන්න පුළුවන් ඒ විදිහටම singular නේ. he has a house. එයාට ගෙයක් තියෙනවා. he has a house in Colombo. ඔහුට තියෙනවා ගෙයක් කොළඹ. he has a house in Colombo. අපි ඉතින් ඒකටම මෙන්න මේ වාක්‍යයකටත් කියන්න පුළුවන්. she has a house in Colombo. father has කියලා තව ඉන්නෝ කියන එකටත් ගත්තා ඇයි. father has good friends. තාත්තට ඉන්න හොඳ යාළුවෝ. මේ බලන්න ඒකත් singular. father has good friends. ඒ වගේම she has good friends. he has good friends. මේ වෙනස් කරලා ඕන එකකට කියන්න පුළුවන්. car has එතකොට අපිට ඒකට කාර් එකේ තියෙන කොටසක් තමයි කියන්නේ. කාර් එකට ඉන්නෝ කියන්න බෑනේ. car has many parts. කාර් එකට තියෙනවා ගොඩක් parts. car has many people. මේ කාර් එකට බොහෝ කට්ටිය ඉන්නවනේ බලාගෙන ගියාම. ඒ වගේ අපිට තියෙනවා ඉන්නවා කියන එක යොදන්න පුළුවන්. කාර් එකට අපි හිතමු කොහේ හරි යන්න දෙන්නෙක් ඉන්නවනම් කාර් එකට ඉන්නවා දෙන්නේ. car has two people, two men අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම have කියන එක පාවිච්චි කරන්න පුළුවන් ඒත් තියෙනවා ඉන්නවා කියන අදහසින්. හැබැයි හොඳට මතක තියාගන්න ඕන දැන් මේ තියෙනවා ඉන්නවා කියන එක අපිට මේ is කියන වචනෙන් කියන්නත් පුළුවන්. එතකොට හැබැයි අපි කොහොමද මේ වෙනස දැනගන්නේ? දැන් has have කියන තේරුම තියෙන්නේ තියෙනවා ඉන්නවා කියන තේරුම. is කියන එකත් මගේ ඉස්සෙල්ලා වීඩියෝ එක මම කරා. is කියන්නේ තියෙනවා ඉන්නවා කියන එක. හැබැයි දැන් අපි පැහැදිලිව මේ දෙක වෙන් කරගන්නේ කොහොමද? සමහරුන්ට මේ දෙක තියෙනවා ඉන්නවා කියන එක පටලැවෙනවා. කොයිකද පාවිච්චි කරන්නේ? isද එහෙම නැත්නම් has haveද? දැන් මෙතෙන්දී හොඳට මතක තියාගන්න අපිට පහසුයි. මෙන්න මේ ඉදිරියට ගන්න කර්තෘට තියෙනවා කියන අදහස. නැත්නම් ඉන්නවා කියන අදහස තමයි එතන එන්නේ. හැබැයි is එක පාවිච්චි කරන්න පුළුවන් අපිට මෙන්න මේ විදිහට. අපි තුමු book. පොත කියන එක ගත්තොත් අපිට කිව්ව හැකි book is on the table. එතකොට තියෙන්නේ පොත තියෙනවා මේසෙ උඩ. එතකොට පොතට තියෙනවා කියන අදහස එන්නේ නැහැ. ඔන්න වෙනස පැහැදිලි කර ගන්න ඕන. මේකේ තේරුම වෙන්නේ පොත තියෙනවා මේසෙ උඩ. හැබැයි පොතට තියෙනවා කියන එක කියවෙන්නේ නැහැ is කියන එකෙන්. මෙතෙන්දී හැම වෙලාවෙම has have වලින් කියන්නේ මෙන්න මෙතෙන්ට ගන්න කර්තෘට තියෙනවා කියන අදහසයි. අපි තව බලමු have එකත් එක පාවිච්චි කරලා. have කියන එක හැම වෙලාවෙම පාවිච්චි කරන්නේ plural subject කෙනෙක් එක්ක.
දැන් හැබැයි including I ඇතුළුව. I කියන එක plural විදිය නෙමෙයි සලකන්නේ. first person singular. උත්තම පුරුෂ ඒක වචන. හැබැයි I කියන එකත් ගන්නෙ මේ ඉංග්‍රීසියේදී බහුවචනසිය සලකා have සමග. ඔන්න ඔක හොඳට ඉතින් මතක තියාගන්න. දැන් අපි ගත්ත හැකි ඒ වගේ මේ බලන්න. I have a land. I have a land. මට තියෙනවා land එකක් ඉඩමක්. In the village. ගමේ. I have a land in the village. ඒ වගේම මට ඉන්නවා කියන එකත් මේ ක්‍රමයට කියන්න පුළුවන්. මේ බලන්න. I have a clerk. මට clerk කෙනෙක් ඉන්නවනේ. I have a clerk in the office. I have a clerk in the office. මෙතන vowel එකක් ඉඳන් මේක දී සද්දෙන් කියන්න පුළුවන්. I have. ඒකට තව අපි වෙනම බහුවචන ඕන කෙනෙක් ගන්න පුළුවන්. You have. ඔයාට තියෙනවා. එහෙම නැත්නම් ඔයාට ඉන්නවා. You have many people. ඔයාට බොහෝ මිනිසුන් ඉන්නවනේ. You have many people to help. උදව් කරන්න. ඉතින් අපිට ඕන දැන් මෙතන ඉන්නවා කියන අදහසක් කියවෙනවා. අපි බලමු තව we කියන්නේ අපිනේ. We have a new building. අපිට තියෙනවා අලුත් බිල්ඩිමක්. එතකොට තියෙනවා කියන අදහස කියන්න පුළුවන්. ඉන්නවා කියන අදහස කියන්න පුළුවන් මේ දෙකෙන්ම. හැබැයි has පාවිච්චි කරන්නේ singular වලට, have පාවිච්චි කරන්නේ හැම වෙලාවෙම plural වලට. දැන් අපි කිව්වොත් children. මෙතන children ලිව්වොත් children have. Children have books and pencils. ඒක ළමයින්ට තියෙනවානේ books and pencils. ඒ වගේ තව වෙනස් කරලා කියන්න පුළුවන්. ඒ වගේම අපි බලමු මේකේ නෙගටිව් අවස්ථාව කොහොමද කියලා. නැත යන අදහස කොහොමද ප්‍රකාශ කරන්න කියලා. අපිට මේ හැම එකටම නැත යන අදහස ප්‍රකාශ කරන්න not කියන එක පාවිච්චි කරන්න පුළුවන්. not කියන එක use කරන්න පුළුවන් in sentences. දැන් not කියලා දානකොට has not. අපිට මේක කිටි කරලා කියන්න පුළුවන් short form එකෙන් hasn't කියලා. hasn't. have කියන එක ලියනකොට අපිට ගන්න පුළුවන් කියනකොට have not කියන එක යොදන්න පුළුවන් haven't කියලා. ඒකට ලේසි එහෙම අපිට ස්පෝකන් වලදී පාවිච්චි කරනකොට haven't කියන එක පාවිච්චි කරන්න පුළුවන්. මේ බලන්න. It hasn't. ඌට ඇත්තේ නැහැ. It hasn't a long tail. ඌට නෑනේ දිග tail එකක් කියන්නේ නැත්තම් වලිගයක් නෑනේ ඌට. It hasn't a long tail. එහෙම නැත්නම් it hasn't many feathers. ගොඩක් විහාඩු නෑනේ. It hasn't many feathers. Feathers කියන්නේ විහාඩු වලටනේ. එතකොට දැන් ඇත්තේ නැහැ කියන අදහස කියන්න පුළුවන්. අපිට ඉන්නේ නැහැ කියලා කියන්න පුළුවන්. අපිට කියන්නේ මෙහෙම mother hasn't parents. Parents කියන්නේ දෙමව්පියන්ටනේ. අම්මට ඇත්තේ නැහැ දෙමව්පියෝ. ඒ කියන්නේ මැරිලා හරි කොහොම හරි ඇත්තේ නැහැ. එතන මේ අදහස අපිට කියන්න පුළුවන්. ඇත්තේ නැහැ කියන අදහස. ඒ වගේම තියෙන්නේ නැහැ කියන අදහස කියන්න පුළුවන්. අපි වමු plural එකක් ලියලා. We haven't money now. අපිට දැන් සල්ලි නැහැ. to spend ගෙදම් කරන් තව වාක්‍ය අපිට මේක හදන්න පුළුවන්. දැන් තේරෙනවනේ ඔබට has not කියන එක hasn't කියලා පාවිච්චි කරන්න පුළුවන් short form එකෙන්. have not කියන එක haven't කියන්න පුළුවන්. ඒවා hasn't කියන එක singular වලට යොදන්න පුළුවන්. ඒ වගේම haven't කියන එක plural form එකට යොදන්න පුළුවන්. දැන් අපිට මේක ඊළඟට තවත් අවස්ථාවක් use කරන්න පුළුවන් question form එක. දැන් ඔයගොල්ලන්ට මම ඉස්සෙල්ලත් කියලා දෙනවා be verb එකෙන් අපි am is වලින් හදුවනේ වාක්‍ය. ඒකෙදි ඒක මුලට ගත්තා වගේ මේවා කර්තෘගෙන් ඉදිරියට අරගෙන අපිට question form එක හදන්න පුළුවන්. මේ වගේ. She has 2 cars. ඇයට තියෙනවා කාර් දෙකක්.
එතකොට අපිට ඇයට තියෙනවද කාර් දෙකක් කියලා අහන්න මේ has කියන එක කතෘගෙන් මුලට ගන්න පුළුවන්. කතෘගෙන් ඉදිරියට අරන් අපිට කතාවේදී පාවිච්චි කරන්න පුළුවන් ස්පෝකන් වලදී. මේ බලන්න එක යූස් කරන විදිය. has she දැන් මේක මුලට ගත්තාම මෙතන ඉතුරු වෙන්නේ two cars කියන එක විතරයි. ඒක question form එකක්. has she two cars? ඇයට තියෙනවද කාර් දෙකක්? ඒ වගේම අපිට ආයෙ has මුලට අරන් singular ඕන එකට පාවිච්චි කරන්න පුළුවන්. has it two eyes? eyes කියන්නේ ඇස් වලටනේ. ඌට ඇස් දෙකක් තියෙනවද? singular වලට. ඒ වගේම අපිට plural වලට have පාවිච්චි කරන්න පුළුවන් මේ වගේම වාක්‍ය මුලට. මේ බලන්න. have you ඔයාට තියෙනවද? එහෙම නැත්නම් ඔයාට ඉන්නවද? have you a problem? have you a problem? ඔයාට ප්‍රශ්නයක් තියෙනවද? have you a problem in the office? කාර්යාලයේ ඔයාට ප්‍රශ්නයක් තියෙනවද? these days මේ දවස්වල දැන් තේරෙනව නේද? අපිට have මුලට ගත්තාම question form එක හදන්න පුළුවන්. එතකොට දැන් අපිට ඒ වගේම මේ have කියන එක has කියන එක ක්‍රියාපදයක් එක්කත් පාවිච්චි කරන්න පුළුවන්. ක්‍රියාපද verb එකක් එක්ක පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ වගේ. මේ බලන්න. she has two කියලා දාලා present tense ක්‍රියාපදයක් අපිට use කරන්න පුළුවන්. present tense ඕන ක්‍රියාපදයක් ගන්න පුළුවන් ක්‍රියාපදයේ මූලික ස්වරූපයත් එක්ක. she has to help. ඇයට තියෙනවා උදව් කරන්න. she has to help me. ඇයට මට උදව් කරන්න තියෙනවානේ. ඔය බලන්න. she has to help me. I වෙනුවට ක්‍රියාපදයෙන් පස්සේ එනවා නම් me කියලා දානවා. මේ වගේ මේ ඒ වගේම have පාවිච්චි කරන්නත් පුළුවන් මේ විදිහට. we have to go now. දැන් අපිට යන්නයි තියෙන්නේ. අපිට යන්න තියෙනවානේ. we have to go now. නැත්නම් we have to go to the funeral. මලගේක යන්න තියෙනවා. මේ විදිහට has have පාවිච්චි කරලා singular has වලට අපි දානවා has singular එක be එක have දානවා බහුවචනත් එක්ක. ඉතින් අපිට මේ වගේ වාක්‍ය ගොඩක් කියන්න පුළුවන්. ඒ වගේම people have to think. මිනිස්සුන්ට තියෙනවා හිතන්න about their country. ඒගොල්ලන්ගේ රට ගැන. මේ විදිහට වාක්‍ය රටාව වුණ තරම් ක්‍රියාපද දානවා නම් පාවිච්චි කරන්න පුළුවන්. මම හිතනවා අද දවසේ ඔයගොල්ලෝ මේ has have හොඳින් ඉගෙන ගත්තා කියලා. good luck.